මුහුදු වෙලා මිනිස්සු කුණු කාලා විනාශ කරලා. ඔව්දු මේ සමහර කුණු දිරන්නත් අවුරුදු 100 ගාණක් යනවා. මිනිස්සුන්ට කොච්චර කිව්වද දූ මේ පරිසරයේ විඳලා පියසටහන් විතරක් තියලා යන්න කියලා. අපේ මිනිස්සු පියසටහන් අර අනිත් ඔක්කොම දාලා තමයි යන්නේ. තාත්තා අපි පහුගිය කාලේ ඇවිදින්න ගිය ගොඩක් තැන්වලදී අපිට හම්බ වුණා පරිසරය රැක ගන්න මිනිස්සුන්ම හුරු කරන. ඉතින් ඇයි බැරි අපිට මිනිස්සු මේ පරිසරය අපිරිසිදු කරන එක නවත්තන්න? අපිට පහුගිය කාලේ ඇවිදිද්දි ගොඩක් වෙලාවට හම්බ වුණේ පරිසර පද්ධති සංරක්ෂණ හා කළමනාකරන ව්‍යාපෘතියෙන් කරන දේවල්නේ. මට හිතෙන්නේ දූ මේ ගැන හොයන්න අපි පරිසර පද්ධති සංරක්ෂණ හා කළමනාකරන ව්‍යාපෘතිය අධ්‍යක්ෂක විදියට ඉන්න සතුටුසිංහ මහත්තයාව හම්බුණා නම් හොඳයි කියලා. අපූර්ව මිහිකත. මිහිකත තුළ ඔබ දකින මේ පරිසර පද්ධති ජීවත් වන්නේ වසර බිලියන ගණනක පටන්. මිහිකත අයිති හැමෝටම හැම ජීවී විශේෂයකටම නේක විද පරිසර පද්ධතීන් ඒ මත බැඳී ජීවත් වන දහස් ගණනක් වූ ජීවීන් සමහර විට මිලියන ගණනක් එකකින් එකකට බැඳී පවතිනවා. එක් ජීවී විශේෂයක අනාගතය තීරණය වන්නේ අනිකාගේ සංරක්ෂණය සහ සමස්ත පරිසර පද්ධතියම සමතුලිතතාවය මත පමණයි. මිනිසා වූ ඔබටත් ඒ ලෝක ධර්මය එලෙසමයි. මොකද සොබාදහමට මිනිසා එක් ජීවී විශේෂයක් පමණක්ම වන නිසා. දැක්කලා නම් පුරුදුයි වගේ. මං හරිද? හරි. වඩි. ඉතින් අද මොකද දෙන්නත් එක්ක මේ පැත්තේ ආවේ? ඇත්තටම මේ සතුටුසිංහ අපි ආවේ ලංකාවේ දැන් සංචාරක කර්මාන්තයේ ක්‍රියාත්මක වෙන එකත් එක්කලා මේ පරිසරයට වෙන බලපෑම අවම කරන්න මොනවද ව්‍යාපෘතිය පැත්තෙන් අරගෙන තියෙන ක්‍රියාමාර්ග කියලා දැනගන්න. ඇත්තටම අපිට මේ පරිසරය රැක ගන්න මුකුත් කරන්න බැරිද අංකල්? නෑ පුතේ අපිට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. අපි දැනටමත් කරනවා හරියට. ඒ කියන්නේ මේ ව්‍යාපෘතිය යටතේ මේක මම හිතන්නේ නම දන්නවා හරියට ස්කෑම් කියලා පිච්චි කරන්නේ. මේකේ අපි දැන් හුඟක් වෙලාවට අපි කතා කරනෝනේ පරිසර සංචාරක කර්මාන්තය. මේ පරිසර සංචාරක කර්මාන්තය කියන එකම ඇතුළෙම තියෙනවා සංරක්ෂණය ගැන. එතකොට මිස්ටර් සතුටුසිංහ දැන් ඔය සංචාරක කර්මාන්තයේදී විනෝද වීම කියන කාරණේ අරනකොට පරිසර හිතකාමී සංචාරක කර්මාන්තය කියන සංකල්පයේ තියෙන මූලික කරුණු මොනවද? පරිසර සංචාරක කර්මාන්තය පිළිබඳව ඇත්තටම මුළු ලෝකෙම පිළිගත් මූලධර්ම තියෙනවා. මේක දැන් අපි සාමාන්‍යයෙන් වනාන්තරයකට ගිහිල්ලා ඒක විනෝදාස්වාදයේ ලබනවට වැඩිය ගොඩක් වෙනස් දෙයක්. එකක් තමයි සාමාන්‍ය අපි කතා කරන ජෛව විවිධත්ව සංරක්ෂණය. ඊළඟට තමයි ඒ ආවට ඉන්න ගමේ අයට ඒගොල්ලන්ගේ ආදායම් මාර්ග වැඩි දියුණු කරලා ඒගොල්ලන්ට අර පරිසරයේ සම්බන්ධයෙන් හොඳ හැඟීමක් ඇති කරන්න මේ පරිසරය ආරක්ෂා කරගත යුතුයි කියන එක. ඊළඟට මේ දුවල වගේ පොඩි අයට සහ ඊටත් වැඩියෙන් අපි හිතමු සියලුම දෙනාට කියලා ඉගෙන ගන්න දැනුම ලබා දෙන එක මේ පරිසරයෙන් මොනවද කරන්නේ කියන එක. ඉතින් ඔය කරුණු කාරණා ටික තමයි අපි මේ ව්‍යාපෘතියෙන් පරිසර සංචාරක කර්මාන්තය වැඩි දියුණු කිරීම යටතේ කරන්නේ. අනිත් පැත්තට අපි බැලුවොත් අද රටේ හුඟක් කලාවට නියමිත ප්‍රමිතියෙන් පරිසර සංචාරක කර්මාන්තය ක්‍රියාත්මක කරන ලංකාවේ අපි හිතමු ස්ථාන තියෙන බොහොම සුළු ප්‍රමාණයක්. දැන් ඒක සමහර වෙලාවට ඉහළ පෙළේ හෝටල් හිමියන් කරනවා. ඒ වගේම සමහර වෙලාවට ග්‍රාමීය ජනතාවත් කරන අවස්ථා තියෙනවා. අපේ ව්‍යාපෘතියෙන්ම ප්‍රතිපාදන ලබා දීලා. ඉතින් හොඳම උදාහරණ කීපයක් ගත්තොත් දැන් යාල ස්ථාන කීපයකම මේ ක්‍රියාත්මක කරනවා. ඒ වගේම සිංහරාජේ සහ නකල්ස් වගේ ප්‍රදේශවලත් විශේෂයෙන් අවට ගම් වාසීන් විසින් මේක කරනවා. අර හෝම් ස්ටේ කියන සංකල්පය යටතේ. ඉතින් හොඳම දේ තමයි ඔයගොල්ලන්ට යාල වගේ තැනකට ගිහිල්ලා හොයලා බැලුවොත් මම හිතන්නේ මේ සම්බන්ධයෙන් ප්‍රායෝගික අත්දැකීමුත් විඳ ගන්න පුළුවන්.
ඇත්තටම මිස් සතුරුසිංහ බොහොම ස්තුතියි අපිට මේ පරිසර හිතකාමී සංචාරක සංකල්පය ගැන මේ පැහැදිලි කිරීම කරාට. Thank you uncle. හෙලෝ පුතා. මේ බෝඩ් එකේ තියෙන පුතේ මේ අවුරුද්ද ඇතුළත අපේ හෝටලේ ඇතුලේ සංරක්ෂණය කරලා මුදල් නිදහස් කරපු කැස්ටාව පිළිබඳ විස්තර. මාමේ මෙහි කැස්බෑ සංරක්ෂණ වගේ දේවලුත් කරනවා. ඔදුව අපේ හෝටලේ සම්පූර්ණයෙන්ම පවත්වාගෙන යන්නේ ඉකෝ ටූරිසම් කියන සංකල්පයටනේ. හරියටම කිව්වොත් පරිසර හිතකාමී සංචාරක ව්‍යාපාරය කියලා කියන්නේ අපි අනිකට. ඒක නම් නියමයි. ගොඩක් කැස්බෑව මෙතනින් මුහුදට ගිහිල්ලානේ. ඔදුව ඒ විතරක් නෙවෙයි. මේ හෝටලේ වෙන ගොඩාක් දේවල් පරිසර හිතකාමී විදියට තමයි අපි කරන්නේ. දුව දන්නවද? මේ හෝටලේ ඔයාලා පාවිච්චි කරන එක වතුර බින්දුවක්වත් අපි පිටින් ගේන්නේ නැහැ. ඒ ඔක්කොම ගන්න අපි මුහුදේ. මුහුදු වතුර? ඒත් මාමේ මුහුදු වතුර බොන්න ගන්න බෑනේ. මුහුදු වතුර නම් බොන්න ගන්න බෑ දුව. ඒත් අපි ගාව තියෙනවා ක්‍රමවේදයක් මුහුදු වතුර බොන්න ගන්න පුළුවන් විදියට පිරිසිදු කරන. හලෝ. මම හරිද? මම රවින්ද. අයිබෝන්. හෝටල් එකේ ඇසිස්ටන්ට් මැනේජර්. මේ වගේ දුවද? ඔව් මගේ දුව. තාත්තා මෙහි බොන්න ගන්නෙත් මුහුදු වතුරලු. එහෙමද? ඔව් හරිත අපි හෝටල් එක ඔපරේට් කරන්නේ ඉකෝ ටූරිසම් කියන කන්සෙප්ට් එකට. මෙහි කාබන් ෆුට්ප්‍රින්ට් එක 0 විදියට පවත්වාගෙන යන්න තමයි අපි ගොඩක් උත්සාහ කරන්නේ. ඇත්තටම මිස්ටර් රවින්ද මමත් ඔය ඉකෝ ටූරිසම් කන්සෙප්ට් එක ගැන මේ දවස්වල තොරතුරු හොය හිටියේ. අපිට බැරි දේව වෙන හැටි බලන්න. මොකද බැරිද? ඒ ගැන හොඳටම කියලා දෙන්න පුළුවන් දෙන්නෙක්ව මම අඳුරලා දෙන්නම්. ෂා ඒක නම් හරි වටිනවා. අපි යන් හරිද? දුව අපි යන්. ඉතින් දුව මොනවද මගෙන් දැනගන්න තියෙන්නේ? මාමේ අපිට දැනගන්න පුළුවන්ද මුහුදු වතුර බොන විදිහට පිරිසිදු කරගන්න කොහොමද කියන එක? ඒක දුව ලොකු කරන්න පුළුවන් ලොකු කාර්යයක්. එතකොට ඒක අපි කරන්නේ අපේ තියෙන වෙනම යන්ත්‍රයක්. ඒ යන්ත්‍රයට ගිනිහිල්ලා වතුර ටික ලවණ ගතිය විතරක් අඩු කරලා මුහුදු වතුරේ බොන්න පුළුවන් වතුර ටික තමයි අපි එක්ස්ප්‍රෙස් කරගන්නේ. එතකොට දැන් මිස්ටර් ගලුම් ඒ විදිහට මුහුදු වතුර පිරිසිදු කරලා පාවිච්චි කරන්න විශේෂ හේතුවක් තියෙනවද? ඒකට ඇත්තටම හරියට කරුණු කීපයක්ම බලපානවා. ටිකක් අපි මේ ඉන්නේ වියලි කලාපීය තත්ත්වයක තමයි අපි හෝටලේ තියෙන්නේ. එතකොට අපේ වතුර ගන්නව නම් ගන්න වෙන්නේ භූගත ජලයෙන් තමයි ගන්න වෙන්නේ. නැත්නම් අපි අපේ ආශ්‍රිතම ගම් ප්‍රදේශයෙන් වතුර ටික අරගෙන එන්න වෙනවා. අපි බැලුවා අපිට ගන්න පුළුවන් හොඳම තැන කොතනද ළඟම තැන කොතනද කියලා බලලා තමයි අපි මුහුදු වතුර පාවිච්චි කරන්න තීරණය කරේ. එතකොට අපි 100%ක් වතුර පිරිසිදු කරලා අපි පාවිච්චි කරත් ඒ පාවිච්චි කරන වතුර ටිකත් අපි නිකම්ම එළියට දාන්නේ නැහැ. මොකද අපි පාවිච්චි කරන වතුර ටික ආයි අපි පිරිපහදු කරලා ඒක අපේ ගාඩනින් වලට පාවිච්චි කරනවා. ඒ විදිහට තමයි අපි පරිසරයට දෙන්න පුළුවන් 100%ක්ම ආරක්ෂාවක් දෙන්නේ. අපි ඇත්තටම භූගත ජලය පාවිච්චි කරන්නේදී ප්‍රධාන හේතුව තමයි අපි භූගත ජලය පාවිච්චි කරොත් අපේ
අවශ්‍යතාවයෙන් ලොකු ප්‍රමාණයක් අපි ටුවරිසම් එකේ වැඩ කරද්දී අපේ හෝටලේ ජල අවශ්‍යතාවය ඇත්තටම කියුබික් මීටර 200ක් විතර වගේ වෙනවා දවසට. ඒතර ඒ වගේ ලොකු ප්‍රමාණයක් අපි පාවිච්චි කරොත් මේ හරිය වියලි කලාපයක් හින්දා එතකොට පරිසර පද්ධතියට ඒක ලොකු හානියක්. ඉකෝ ටුවරිසම් එකකට අපි වැඩ කරන අපි හෝටලයක් ඒකට වැඩ කරද්දී ඒකට පරිසර පද්ධතියට හාන නොවන විදියට තමයි අපි මේ මුහුදු ජලය පිරිපහදු කරලා පාවිච්චි කරන්න තීරණය කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි හරිත. අපි අපේ බලශක්තියෙන් 80%ක් විතරමයි පාවිච්චි කරන්නේ පුනර්ජනනීය බලශක්තිය. පුනර්ජනනීය බලශක්තිය කියන්නේ පුනර්ජනනීය බලශක්තිය කියන්නේ දු පරිසරයට හානියක් නොවන විදිහට අපි බලශක්තිය නිෂ්පාදනය කරගන්න විදිහ. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගත්තොත් හුළඟෙන්, එතකොට හිරු එළිය, එතකොට මූදුරල, ඒ වගේ දේවල් අපිට ස්වභාවිකව තියෙන දේවල්නේ. ඒවයින් නිපදව ගන්න බලශක්තියට තමයි පුනර්ජනනීය බලශක්තිය කියලා කියන්නේ. එහෙනම් හරිද? අපි යමු. මේ මැෂින් එක දැන් අපි සාමාන්‍යයෙන් ගන්න ඉලෙක්ට්‍රිකලි අපි මේ AC දුවනට වැඩිය මේ මැෂින් එකෙන් අපි කියන්නේ මේකට වේපර් ඇබ්සොර්ප්ෂන් කියලා. ඒතර මේකේ ප්‍රධාන එනර්ජි එක වෙන්නේ ස්ටීම්. දැන් අපි අර කියනවනේ රිනවබල් එනර්ජි එකක් පාවිච්චි කරනවා කියලා. එතකොට ඒකෙදි අපේ ටෝටල් ඉලෙක්ට්‍රික් කන්සම්ප්ෂන් එකෙන් 50% විතර අයින් වෙනවා මේක පාවිච්චි කරලා. ඒතර අපි සනිකර මේක එනර්ජි විදියට දෙන්නේ ගුරුතර දහනය කරලා එන ස්ටීම් එක තමයි මේක හරහා දුවන්නේ. අනිත් එක තමයි මේක රිෆ්‍රිජරන්ට් එක වතුර. අපි එහා පැත්තේ එකක් ගත්තොත් මේකේ රිෆ්‍රිජරන්ට් එක එක්ක R54 මොන හරි එහෙම ගෑස් එකක්. ඒතර මේ ගෑස් එක එච්චර එන්වයරන්මන්ට් ෆ්‍රෙන්ඩ්ලි ගෑස් එකක් නෙවෙයි. නමුත් මේකේ රිෆ්‍රිජරන්ට් එක වතුර. වතුර එක තනිකරම මේ එන්වයරන්මන්ට් ෆ්‍රෙන්ඩ්ලි මේ සිස්ටම් එක තමයි මේ හරහා දුවන්නේ. ගස්වී පුතේ ඔය අපි පාවිච්චි කරන්නේ කුරුන්දර. අපි වෙනම ගස් කපලා දාන්නේ නෑ මේ බොයිලර් එකට. ඒ කියන්නේ අපි ඔයගොල්ලෝ දැකලා සමහරවිට ඔයගොල්ලෝ ගෙදරත් පාවිච්චි කරනදී කුරුඳු ගත්තට පස්සේ දර ටික අපි අයින් කරලා දානවා. ඒ අයින් කරලා දාන එක තමයි අපි මෙතනට ගෙනල්ලා මේ බොයිලර් එකට දාලා ස්ටීම් හදලා ගන්නෙ. ඔව් ඉතින් කුරුඳුලී නම් කොහොමවත් අහ කියන දෙයක් නේ නේද? චාමර මේ හරිත මේ පවණි මේ යාලා බලන්න ඇවිල්ලා මේ දවස් ටිකේ අපේ හෝටල් එකේ තමයි ඉන්නේ. අපේ ඉකෝ ටුවරිසම් සම්බන්ධයෙන් දැනගන්න මම එකන් ගියා අපේ ප්ලාන්ට් පැත්තට වැම් එක බලන්න, බොයිලරේ බලන්න, හොට් රොඩ් සිස්ටම් එක පෙන්වන්නේ ඔක්කොටම එකන් ගියා. දැන් මේ ඇවිල්ලා තියෙන්නේ අපේ ගාඩනින් එක පොඩ්ඩක් බලා ගන්න. අයිබන්දුව මම තමයි මෙතන පරිසර කළමනාකරණය පිළිබඳව බලන්නේ හෝටලේ. ඉතින් එතකොට ඒකේ එකාංගයක් තමයි මේ අපිට අදාළව අපිට අවශ්‍ය කැමරා ප්‍රමාණය හදාගන්න අපි හදලා තියෙනවා මේ කාබනිකව ගස් වගේක්. කාබනිකව හදන එළවලු පළතුරු ටිකක් අපි හදාගෙන තියෙනවා අපිට පුළුවන් ප්‍රමාණය. මානේ මේ මොන වගේ දේවල්ද වගා කරන්නේ? අපි මෙතන වගා කරන හෝටලේට අදාළව සියලුම අවශ්‍ය සියලුම පළතුරු සහ එළවලු වර්ග. මෙතන තමයි තියෙන්නේ අපේ ජල පිරිපහදු කරන තැන. දැන් අපි හෝටලේ පාවිච්චි කරන කාමරවල් වල, වැසිකිලි වල, එතකොට අපේ තියෙන අනික් සියලුම තැන්වල පාවිච්චි කරන වතුර අපි අරගෙන එනවා මෙතෙන්ට. මෙතෙන්ට අරගෙන ඇවිල්ලා අපි ඒක වෙනම පිරිසිදු කරනවා. පිරිසිදු කරද්දී අපිට උදව් වෙනවා බැක්ටීරියාවක්. ඒ වගේම අපි මෙතෙන්දී මේකට ඔක්සිජන් එකතු කරනවා. ඔක්සිජන් එකතු කරලා මේක බොන්න පුළුවන් තත්ත්වයට වෙනකම් පිරිසිදු කරනවා. නමුත් අපි ඇත්තටම මේක බොන්න පාවිච්චි කරන්නේ නැහැ. අපි ගාව වගාවන් තියෙනවා, අපි ගාව ගස් තියෙනවා, හෝටලේ වටේ හිටවලා තියෙන. අපි ඒවට පාවිච්චි කරනවා මේකේ වතුර. ඒ වගේම තමයි මේකෙන් වෙන තව
විශේෂම කාර්යයක් තමයි අපේ කූලින් ටවර්ස් වලට. ඒ කියන්නේ අපේ කාමරවල වල තියෙන වායු සමීකරණයට අදාළ තවත් එක්තරා යන්ත්‍රෝපකරණයක් දුවන්න අපි පාවිච්චි කරනවා මේකෙන් පිරිසිදු කරගත්ත වතුර. මෙතන තමයි අපේ තියෙන්නේ සෝලාර් පාක් එක. මෙතෙන්දී අපි කරන්නේ අපේ හෝටලයට අවශ්‍ය විදුලිය ජනනය කරනවා. මෙතන කිලෝවොට් 300ක ප්‍රමාණ ධාරිතාවයකින් යුතු සෝලාර් පාක් තියෙනවා. සෝලාර් තියෙනවා. එතෙන්දී අපි පැනල්ස් 1122ක් හයි කරලා තියෙනවා. ඉතින් මෙතනින් නිපද වෙන විදුලිය තමයි අපි හෝටලේ යම්කිසි ප්‍රමාණයකට පාවිච්චි කරන්නේ. ඇයිද අපි අර තොරතුරු මැදස්සන්න පොඩ්ඩක් යන්න ඕනේ. අපි තැනකට යන්න කලින් එතන ගැන තොරතුරු දැනගෙන යන්න බෑ. හා? බලන්නකො දු. අපිට මෙතන බලන්න ගොඩාක් දේවල් තියෙනවා. දැන් තේරෙනවද පාක් එකට යන්න කලින් මේ තොරතුරු මධ්‍යස්ථානයටයි මේ කෞතුකාගාරයටයි එන එකේ වැදගත්කම. අපිට ගොඩක් දේවල් ගැන දැනුවත් වෙන්න පුළුවන්. ඒක නම් ඇත්ත තාත්තා. මට දැන් තමයි තේරුනේ. හලෝ සර්. හලෝ. මම ඉෂා. මම තමයි අද ඔයාලත් එක්ක මේ සංචාරය යන්නේ. මම හරිද. මේ මගේ දුව පවනි. වෙලාවත් ගිහපු නිසා අපි යන්න. යමු. ඇත්තටම දු යාල ජාතික උද්‍යානය කියන්නේ ජෛව විවිධත්වයේ අතින් ඉතාම වටින පාක් එකක්. අපට මේකට ඇතුල් වෙන අපට සාමාන්‍යයෙන් මැමස්ලා වර්ග 44ක් අපි කියන්නේ ශීරපායි සතුන් 44 දෙනෙක් මේ ජාතික උද්‍යානයේ අපට දකින්න පුළුවන්. මේ වගේ පරිසර පද්ධතියකට ආවම අපි කොහොමද හැසිරෙන්න ඕනේ මාමි? ඇත්තටම දු ඒක විශේෂම කාරණයක්. සංචාරකයෙක් විදියට අපි උද්‍යානයක් ඇතුල් වෙනකොටම අපි දැනගත යුතු කාරණා කිහිපයක් තියෙනවා. විශේෂයෙන්ම අපි මේ ඇතුල් වෙන්නේ අධි සංවේදී කලාපයකට සතුන් නිරන්තරයෙන් තමන්ගේ වාසස්ථාන කරගෙන තියෙන භූමි ප්‍රදේශයකට තමයි අපි යන්න කියන එක තේරුම් ගන්න ඕනේ. විශේෂයෙන්ම අපෙන් වෙන සියලුම කරදර ඒ සතුන්ටමයි. ඒ නිසාවෙන් අපි ගෙනියන ප්ලාස්ටික් පොලිතීන් බෑග් අනිවාර්යයෙන්ම අපි යන ජීප් රථයෙන් බිමට නොවැටෙන්න අපි වග බලා ගන්න ඕනේ. මේ කාරණා ටික අපි පිළිපදිනවා නම් ඊටාම හොඳ සංචාරකයෙක්. ඇත්තටම ඉෂාන් දැන් ඔය මේ පාක් එක බලන්න එන සංචාරකයින්ගෙන් ඔය පාක් එකට වෙන හානිය වළක්ව ගන්න මොන වගේ දේවල්ද කරලා තියෙන්නේ? අපි තොරතුරු කේන්ද්‍රයක් හදලා තිනවා අපේ ටිකට් කවුන්ටරයේ අසල. ඒකෙන් ඒ තොරතුරු දැනගෙන මේ පාක් එකට යන්න ඕනේ කොහොමද? ඒ පාකය ඇතුළත අපි හැසිරෙන්න ඕනේ කොහොමද? අපිට බලන්න පුළුවන් සතා සිව්පාවා පක්ෂියා මොනවාද කියන දේ ගැන අපි තොරතුරු කේන්ද්‍රයක් සකස් කරලා තිනවා. නමුත් කනගාටුවට කරුණ නම් එන සංචාරකයන් 105කවත් ප්‍රමාණයක් ඒ අපේ තොරතුරු කේන්ද්‍රය පරිශීලනය කරන්නේ නැහැ. ඉෂාන් මාමා කෙටියෙන්ම කියන්නේ දු අපි පරිසරයට ආදරය කරන සංචාරකයෝ විදිහට මේ පරිසරය විඳින්න ඕනේ කියලා. එහෙනම් තාත්තා මමත් පරිසරයට ආදරය කරන සංචාරකයෙක් වෙනවා. තාත්තා මට හිතෙනවා අපි පරිසරයේ සංචරණය කරනකොට පරිසරය ගැන ගොඩක් හිතන්න ඕනේ කියලා. මේ පරිසරය අපි විතරක් නෙමෙයි ජීවත් වෙන්නේ. මොකද මේ පරිසරයේ ඉන්න හැම කෙනෙකුටම අපි ජීවත් වෙන්න ඉඩ දෙන්න ඕනනේ. අපි මේ පරිසරයේ පරිසර හිතකාමී විදිහට සංචාරය කරමු.